Hello children, today I am going to teach you the first lesson of grade 5 new reading book. Adama ngogolonta pahavasare ogolange alut achupote lesson number 1 palavini paadama thamai ugannanne yanne. Our first lesson is our motherland Sri Lanka. Our first lesson apage palavini paadama our motherland Sri Lanka. Our කියන්නේ අපේ. We කියන්නේ අපි. Our කියන්නේ අපේ. Motherland. Motherland කියන්නේ අපේ මව්බිම. මව් රට. Sri Lanka. අන්න. අද අපි පාඩම තමයි එතකොට. Our motherland Sri Lanka. අපේ මව්බිම Sri Lankaව කියන පාඩම. එතකොට මුලින්ම මේ cloud එකක් ඇතුලේ මේ පාඩමේ තියෙන difficult words. හැමනැත්තම් අපි ඉගෙන ගත යුතු වචන ටිකක් දාලා තියෙනවා බලමු අපි ඒව මොනවද කියලා belong belong කියන්නේ අයිති ඔයගලන්ට පුළුවන් මේ වීඩියෝ එක යන අතරදී මේ වචන වල ලියලා තේරුම් ලියා ගන්නත් අවශ්‍ය නම් මේ වීඩියෝ එක ඔයගලන්ට පුළුවන් අවශ්‍ය වෙලාවට නතර කරලා ලියාගෙන ඊළඟ එක ලියන්නත් පුළුවන් पंती काम रेडी वगे ने में belong belong किया ने IT IT ये तो तमाया पे IT किया ल किया ने belong किया ल अभी तो मैं पोता IT मार्ट किया ल तेरो this book belongs to me this book belongs to me मैं पोता IT मटाई किया ल किया ना पुलवा next word harmony harmony किया ने harmony किया ने कमोतु काम harmony Kit and kin, kit and kin क्या ने अपे न्यात एक याने मित्रेन, kit क्या ने मित्रेन, kin क्या ने न्याती, ये तो कोटा friends and relatives क्या ने का तमाय में kit and kin के अलावा आविता करन, kit means friends, kin means relatives, ये तो kit and kin क्या ने friends and relatives, न्याती में हितमित्रा दिन सह न्याती, मित्रान सह न्याती caste caste කියන්නේ අපි කුලය මිනිස්සුන්ගේ කුල තියෙන්නේ අන්න ඒ වට තමයි අපි caste කියලා කියන්නේ creed කියන්නේ religion කියන එක religion කියන්නේ ආගම creed ඒක බලන්න දැන් පහවසරදී ඔයගොල්ලෝ ඉගෙන ගන්න තියෙන වචන නේද 3-4 වසරවල වගේ නෙමෙයි caste කියනවා අපි කුලයට creed කියනවා religion ඒ කියන්නේ ආගමට ආගම land කියන්නේ අපි ලෙන්ඩ් කියනවා ණයට දෙනවට අපි ලෙන්ඩ් කියලායි කියන්නේ ඒ වගේම ඔය තව අත දෙනවට උදව් කරනවටත් අපි මේ ලෙන්ඩ් a helping hand කියලා එහෙම භාවිතා කරනවා ඒ තේරුමෙන් තමයි මෙතනදී ඔය වචනේ භාවිතා වෙන්නේ සාමාන්‍යයෙන් ලෙන්ඩ් කියන්නේ ණයට යම් කිසි දෙයක් දෙනවා ආපහු ඉල්ල ගන්න හිතාගෙන දෙනවට අමතරව ලෙන්ඩ් a helping hand වගේ කියනවා අපි උදව් දෙනවට කෙරෙකට අත දෙනවා උදව් කරනවා රේස් කියන්නේ nationality කියන එක RACE race ඔයගොල්ලෝ දන්නවා race කිව්වහම තව අර දිවිමේ තරගයකටත් අපි race කියලා කියනවා හැබැයි මේ පාඩමේදී අපි race කියලා කියන්නේ nationality ජාතියට තමයි අපි මේකෙදි race කියලා කියන්නේ. ඒක බලන්න ඔයගොල්ලෝ දැන් grade 5 වලදී ඉගෙන ගන්න තියෙන වචන. ඒතර let's sing කියලා සින්දුවක් දීලා තියෙනවා. let's sing කියලා සින්දුවක් දීලා තියෙනවා. මම මුලින්ම මේ සින්දුව කියලා දෙනවා. තේරුම. ඊට පස්සේ අපිට පුළුවන් මේ සින්දුව බලන්න. ඔයගොල්ලන්ට ඊට පස්සේ සින්දුව මම ප්ලේ කරනවා. ඒ ප්ලේ කරන අතරදී පොත දිහා බලාගෙන ඔයගොල්ලන්ට ඒ තාලයට අහගෙන ඇඟිල්ල තියාගෙන ගිහලා පුරුදු වෙන්න පුළුවන් කොහොමද මේකේ රිද්ම් එක තාලය කියලා. right? අපි බලමු මේ ඔයගොල්ලන්ට පළවෙනිම පාඩමේ දීලා තියෙන song එක. Our motherland Sri Lanka කියන පාඩමේදී දීලා තියෙන song එකේ meaning එක. බලමු This land, mema bima, ekena me ape matrubhumiya. This land belongs, aiti, to you, obatai. Right? Kiyala tamai me sindue title eka deela tiyenne. Me sindue title eka tamai me mulin dala tiyenne. Ekena sindue matrukawa. Eka atin irak endala na. Api e tika tamai matrukawa kiyala hitanna ona. Ilagata kiyala tamai api sindue gayana karanna tiyenne. Mekat ekak gayana karoth apita peeliyak wedi wenawanne song eke. This land belongs to you. මේ බිම
අයිති ඔබටයි. This land belongs to me. මේ බිම අයිති මටයි. This land belongs to all of us. This land මෙම බිම belongs අයිති to all of us. අප සියලු දෙනාටම. To live ජීවත් වෙන්න in harmony. Harmony කියන්නේ එකමුතුකමින් ජීවත් වෙන්න. This land belongs to you. This land belongs to you. මේ බිම භූමිය අයිති ඔබටයි. This land belongs to me. මේ බිම අයිති මටයි. This land belongs මෙම භූමිය අයිති to all of us. අප සියලු දෙනාටම. All ඔක්කොටම. All of us. අප සියලු දෙනාටම to live in harmony. To live ජීවත් වෙන්න. In harmony සතුටින් සමගිය. එතන සමගියෙන් ජීවත් වෙන්න කියලා ඒතරද කියලා තියෙනවා. එතකොට අමතක නම් ආයි මං කියලා දෙන්නම්කො. This land මෙම බිම belongs අයිති to you ඔබටයි. This land මෙම භූමිය belongs අයිති to me මටයි. This land මෙම භූමිය belongs අයිති to all of us අප සියලු දෙනාටම to live ජීවත් වෙන්න in harmony එකමුතුකමින්. එතකොට ඒක තුන් පාරක් කියන්න ඕනේ මේ සින්දුවේදී කියලා කියනවා. ඊට පස්සේ අපි next page එකේ ඊළඟ page එකේ මේ song එකේ ඉතුරු ටික තියෙනවා. Whatever, whatever can kumak unath. Whatever the race may be. Whatever the race may be kyanne. Whatever the race may be. Ekani jatiya kumak unath. Ekani nationality ekam kumak unath. Whatever the race may be. Whatever the caste or creed. Whatever kumak unath. The caste, kulaya or creed. ආගම ආගමට තව රිලිජන් කියලාත් කියනවා නමුත් සොංග්ස් වලදී හැම මේම තමයි ගන්න අපිට ගායනා කිරීමට පහසු මේ වචනය. දැන් උඩේකටත් නැෂනැලිටි කියලා ගත්තා නම් ඒකේ රේස් කියන එකට නැෂනැලිටි කියලා ගත්තා නම් අපිට තාලය ගන්න අමාරු වෙනවා. එතකොට whatever the race may be ජාතිය කුමක් වුණත් whatever the caste or creed caste එක කියන්නේ එතන කුලය creed කියන්නේ ආගම එය කුමක් වුණත් Whatever kumak unath the color varnaya of our skin skin eka kiyanne sama whatever the color of our skin whatever kumak unath the color of our skin apage hamage hame paata kumak unath kalu unath sudu unath we are all api sielu denama kith and kin friends and relatives e kiyanne yaluwan saha nyathin kiyala kiyenawa ඊළඟට north south east and west north උතුරෙන් south දකුණෙන් east නැගෙනහිරෙන් west බටහිරෙන් north උතුර south දකුණ east නැගෙනහිර west බටහිර මේ කොයි පැත්තෙන් ආවත් ජනතාව මේ කොයි පැත්තේ අය වුණත් the parts of one island අපි එක දිවයිනක one island එක දූපතක parts කොටස් to make it rich To make it rich, අපි මේ අපේ බිම සාරවත් කරන්න, පොහොසත් කරන්න. To make it rich and beautiful, ලස්සන රටක් කරන්න. Let's lend a helping hand. Let's lend a helping hand කියන්නේ අපි එකිනෙකාට help කරගමු, උදව් කරගමු කියලා කියේ song එකේ කියනවා. ඒතර මේ song එකේ original එකේ තව මීට වැඩිය තව කොටසක් තියෙනවා. නමුත් ඕගලොන්ට දාලා තියෙන්නේ මෙච්චරයි. ඉතින් මේක මේ YouTube කියලා දාලා ඒකේ මේ සින්දුව බලන්න කියලා දාලා තිනවා මේ link එකක් right එතකොට අපි data පොඩ්ඩකින් දැන් මේ link එකට ගිහිල්ලා මේ සින්දුව බලන්න තමයි හදන්නේ ඒ බලන අතරදී ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මොකද්ද මේ පොත දිහා බලාගෙන මේ සින්දුවේ තාල යන විදිහත් ඔයගොල්ලෝ බලා ගන්න ඕන ඒ වගේම මේකේ ඊට පස්සේ තේරුම නැවත මම මේ වීඩියෝ එක ප්ලේ කරලා නැවත පාරක් මේකේ මේ song එකේ තේරුම ඔබට අලුතෙන් ලැබිච්ච පොතේ මේ පළවෙනි සින්දුවේ තේරුම අව මදර්ලන්ඩ් අපේ මව්බිම ශ්‍රී ලංකා කියන පාඩමේ දින මේ song එකේ තේරුමත් පොඩ්ඩක් බලන්න ඕනේ ඒ වගේම මේ සින්දුවත් බලන්න ඕනේ right